අයිබෝන් යාළුවනේ. ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා PM Technicals YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ Xiaomi Redmi Note 12 කියන ෆෝන් එක ගැන. ඉතින් අද අපි ඔයාලට අපේ මාස දෙකක එක්ස්පීරියන්ස් එකක් අරන් එනවා. ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනට වීඩියෝ එකට යමු. ඉතින් යන මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරනවා නම් ගොඩක් ෂයිනි ඒ වගේම ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඉතින් අපිට මේ ෆෝන් එකේ වම් පැත්තේ උඩම අපේ ට්‍රිපල් කැමරා සෙටප් එක වගේම ෆ්ලෑෂ් ලයිට් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ එජස් කර්ව් වෙලා තියෙන බලා ගන්න පුළුවන්. ඒ වගේම බොක්ස් ටයිප් ෆෝන් එකක්. ඉතින් අපිට කිසිම ආධාරයක් නැතුව ඕන පොළවක හිටවලා තියන්න පුළුවන් ෆෝන් එක. ඉතින් යාළුවනේ මේ ෆෝන් එකේ බිල්ඩ් එක ගැන කතා කරනවා නම් මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් බිල්ඩ් වෙච්ච ෆෝන් එකක්. ඉතින් ඇත්තටම මේකේ බෑක් එක ගැන සමහරව හිතන් ඉන්නේ මේක ග්ලාස් කියලා. මොකද අපිට මේක ඇල්ලුවාම ගොඩක්ම ෆීල් වෙන්නේ ග්ලාස් ෆීලින් එක. කොහොමනත් මේකේ බෑක් එකත් ප්ලාස්ටික්. ඒ වගේම මේකේ Gorilla Glass 3 protection එක දීලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ ports ගැන කතා කරනවා නම් අපි දකුණු පැත්තේ volume drop එක වගේම power button එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් power button එකම තමයි fingerprint sensor එකේ වැඩ කරන්නේ. ඉතින් වගේම යාළුවනේ මේකේ උඩ ගත්තොත් එහෙම audio port එකත් එක්ක microphone එක වගේම IR blast එකත් අපිට බලා ගන්න පුළුවන්. අපිට සාමාන්‍ය විදිහට වම් පැත්තේ උඩින් SIM tray එකත් එක්ක ඒ port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ යටින් අපිට USB-C type port එකත් එක්කම speaker එකත් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ ඩිස්ප්ලේ ගැන කතා කරද්දී අපිට 6.67ක ලොකු ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 1200 nits අගයකින් යුතු brightness level එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ AMOLED ඩිස්ප්ලේ එකක් නිසා අපිට හොඳ accurate colors බලා ගන්නත් පුළුවන්. ඉතින් මේකේ ස්ටෑන්ඩඩ් රිෆ්‍රෙෂ් රේට් එක අපිට දීලා තින්නේ 60 Hz. ඒ වුණාට මේකේ මැක්සිමම් රිෆ්‍රෙෂ් රේට් එක විදිහට අපිට 120 Hz දීලා තියෙන. ඉතින් ඔයාලට කැමති නම් ඔයාලට ඒකට විදිහට මාරු වෙන්න පුළුවන්. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ රිෆ්‍රෙෂ් රේට් එකත් එක්ක කිසිම ලැග් වීමක් නැහැ. ස්මූත් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ MIUI version එක විදිහට MIUI 14 version එක හම්බෙලා තියෙනවා. ඒ වගේම ඒකම අපිට Android 13 version එක මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ මේ ෆෝන් එකේ chipset එක ගැන කතා කරනවා නම් Snapdragon 685 6 nanometer chipset එක තමයි දීලා තියෙන්නේ. ඒ වගේම මේකට 2.8 GHz octa-core CPU එකක් දීලා තියෙනවා. ඒ වගේම මේකේ GPU එක විදිහට අපිට ලැබෙන්නේ Adreno 610 කියන GPU එක. ඉතින් මේ නිසා අපිට ගොඩක් හොඳ experience එකක් මේකෙන් ගන්න පුළුවන්. ඒ කියන්නේ gaming වලට එහෙම ගොඩක් හොඳ තත්ත්වයක තියෙන ෆෝන් එකක්. ඉතින් යාළුවනේ මේකේ performance ගැන කතා කරනවා නම් මේකට දීලා තියෙන chipset එකත් එක්ක ගොඩක් හොඳ performance එකක් අපිට බලා ගන්න පුළුවන්. විශේෂයෙන් මේකේ fingerprint එක උනත් ගොඩක් accurate විදිහට දීලා තියෙනවා. ඒ වගේම ගොඩක්ම speed. ඉතින් ඒ වගේම යාළුවනේ මේකේ gaming experience එක ගත්තත් අපිට ගොඩක් හොඳ experience එකක් ගන්න පුළුවන් මේක හරහා. මේක බැටරි ගැන කතා කරන්න නම් අපිට 5000 mAh ලොකු බැටරියක් හම්බ වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා සාමාන්‍ය යූසර් කෙනෙක් නම් දවස් එකමාරක් දෙකක් වගේ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා ටිකක් හෙවි යූසර් කෙනෙක් ගේම් එහෙම ගහනවා නම් ඔයාට කිසිම ප්‍රශ්න නැතුව දවසක් ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. එයාගේ මේකට 33 watt fast charging දීලා තියෙනවා. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් ඔයාට පැයකදී වගේ සම්පූර්ණයෙන්ම charge කරගන්න පුළුවන් මේ ෆෝන් එක. ඉතින් යාළුවනේ හැමෝම හොඳ ෆෝන් එකකින් බලාපොරොත්තු වෙන. ඒ වගේම ෆොටෝ පිස්සෙන් දාගෙන කොල්ල කෙල්ලන්ට නැතුවම බැරි ඔප්ෂන් එකක් වෙන කැම් එක ගැන අපි දැන් කතා කරමු. ඉතින් යාළුවනේ අපිට මේකේ මේන් කැම් එක විදිහට 50 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක්, ඒත් එක්කම අපිට 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක්, ඒ වගේම 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකක් හම්බ වෙනවා. ඉතින් අපිට ඒ වගේම සෙල්ෆි කැම් එක විදිහට 13 මෙගාපික්සල් වයිඩ් ලෙන්ස් එකක් හම්බ වෙනවා. ඉතින් යාළුවනේ මේකේ වීඩියෝ කැමරා ගැන කතා කරනවා නම් සෙල්ෆි වගේම රියර් කැමරා දෙකම ලැබෙන්නේ 1080p 30 frame rate එකක් තියෙන වීඩියෝ කැමරා එකක්. ඉතින් යාළුවනේ අපි දැන් බලමු අපි මේකෙන් ගත්ත කැමරා සැම්පල්ස් ටික.
යාළුවනේ පාට මේ ෆෝන් එකේ 4128 6128 ඒ වගේම 8128 කියන versions තුනම ලංකාවේ ඇතුළතදී රුපියල් 60000කට වඩා අඩු මුදලකට මේ වෙද්දී මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ෆෝන් එක ගැන කතා කරනවා නම් ඇත්තටම මේක අපි ගිවන ගානට ගොඩක්ම ලොකු සාධාරණයක් කරන ෆෝන් එකක්. ඇත්තටම මේකේ දීලා තියෙන ගොඩක් දේවල් දැන් මේ වෙද්දී ලංකාව ඇතුලේ ගන්න පුළුවන් අනිත් ෆෝන් වලින් මේ ගානට ගන්න අමාරුයි. ඉතින් ඒ නිසා ගොඩක්ම ගෙවන ගානට සාධාරණ හොඳ ෆෝන් එකක් තමයි මේක. 3 2 1 ඉතින් අපි ඉක්මනට වීඩියෝ එකට කොහොමද මම මේක හරවන්නේ? මෙහෙම හයි. ඉතින් යාළුවනේ පොඩ්ඩක් මේක තියෙන මොකද්ද? USB-C වම් පැත්තේ උඩම SIM tray එකත් එක්ක ඒ පෝට් එක බලා ගන්න පුළුවන්. දකුණේ අපෝ දකුණේ. මම කෑවනේ. යාගේ මේකේ උඩින් මොකක්ද තියෙන්නේ? audio port එක. audio port එකයි පෝට් එක බලා ගන්න. ඒ පෝට් එක නෙමෙයි. ගමන්නේ. හරි ගමන්නේ. අනේ උට වෝට් එක ගියා ගන්න බෑ. හරි ඒ ටික දාන්න ඕනේ අනික දාන්න ඕනේ. හරි නෑ බලන්න. ඔය ආන්නේ මම ඉන්නද උඩ කාගෙන හිටියේ. හරි ගමන් බැටරි ගැන කතා කරන්න පොඩ්ඩක් ඉන්න මම ගැනත් බරලා කියන්න දැන් කිය. ඔව්. ඉතින් යාළුවනේ අනේ චුට්ටක් අඩු කරන ටැප් එක. ඒ වගේම 2.8 GHz CPU එක මොකද කිව්වේ? දැන් අපි ගොඩක් අයට බැරි. නැතුවම බැරිනේ. ඉතින් යාළුවනේ අපි දැන් හරිනේ. ඉතින් යාළුවනේ අපි දැන් ගොඩක් අයට නැතුවම බැරි. ඒ වගේම ෆොටෝ පිස්සුවෙන් නගලන කොල්ල කෙල්ලොන්ට නැතුවම බැරි දෙපාරක් කිව්වනේ. කමන්නේ. හැමෝම ආස කරන්නේ කැම් එකේ ආස කරන්නේ. නෑ හැමෝම බලාපොරොත්තු වෙන්නේ. හරි කමන්නේ. ඉතින් යාළුවනේ හැමෝ අයියෝ බයික් එක අරු ඉන්න තැන. කෑවා. හරි ඒක කලින් වීඩියෝෙන් ගමු. මේ ස්ටික් කියාගෙන. බෑ. එපා වීඩියෝ කයින් කරන්න එපා. උඹ වොයිස් එකක් දාලා ඊට පස්සේ ඉතින් යාළුවනේ මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරනවා නම් ඉතාමත් කිව්ව කැතයිනේ. කවුද අපිට කිසිම ආධාරයක් නැතුව ඕන පොළවක හිටවලා තියන්න පුළුවන් ෆෝන් එක. ඔව් අපි හිතවල තිබ්බා. හිටවලා තිබ්බා. තිබ්බා කියලා කියන තිබ්බා කියන. ඈ? ඔව් ඒක තමයි කියන තිබ්බා කියන. මම චීප් නේ කිව්වේ. ඔව් අනේ මම පොඩි කියලා මම කොණ්ඩේ යන්නේ මම. ඔව් දාන්න එපා. කැම් එකයි බැටරි එකයි. එච්චරමනේ. ෂුවර්නේ? වගකීම් වෙන්නේ කියන්නේ. පෝට්ස් ටික. කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, තුනම කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියන්න. එල. ඊට පස්සේ අලුත් කී දෙයකින් හම්බෙමු. ටටා. අනිව කරමු. ඉතින් යාළුවනේ ඒ වගේම පල්ලෙන් තියෙන ලයික් බටන් එක ක්ලික් කරන් යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාගේ ප්‍රශ්න දාස් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඒ වගේම ළඟදී ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙන ඔයාගේ යාළුවෙක් ඉන්නා නම් මේ වීඩියෝ අනිවාර්යෙන් ඒගොල්ලන්ට ෂෙයා කරන්න. ඒ වගේම තාමත් අපිට සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැන්ම පල්ලා තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ